සියලු දෙනාම අදත් මේ එකතු වෙලා ඉන්නේ sexedlk YouTube channel එකත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට අපි මේ channel එක හරහා කතා කරන්නේ ඔයගොල්ලන්ගේ ලිංගික සෞඛ්‍යමය කාරණා කියලා. ඉතින් අද දවසේ මම බලාපොරොත්තු වෙනවා මේ කන්‍යා පටලය කොහොමද ඒක කැඩෙන්න පුළුවන්, ඒ වගේම කන්‍යා භාවය සම්බන්ධ ගැටලු, ඒ වගේම තමයි මේ කන්‍යා පටලය නැවත ප්‍රතිසංස්කරණය එහෙම නැත්නම් නැවත සකසන්නේ කොහොමද කියන කාරණා ගැන කතා කරන්නේ. ඉතින් මේ කාරණාවට විශේෂඥ දැනුම දෙන්න මාත් එක්ක අද එකතු වෙනවා ප්‍රසව හා නාරි වේද සම්බන්ධ විශේෂඥ වෛද්‍ය ජගත් හේරත්. ඉතින් ජගත්වත් අපේ channel එකට නැවතත් සාදරයෙන් පිළිගන්න ගමන් මුලින්ම මම අහන්න කැමති බොහෝ අයට තියෙන ගැටලුවක් තමයි මොකක්ද මේ කන්‍යා පටලය කියන්නේ? කොතනද මේක ඇත්තටම පිහිටලා තියෙන්නේ? මොන වගේ දෙයක්ද මේක? අපි මේ ගැන විස්තර කරනවා නම් මොනවද කියන්නේ? ඔව් ප්‍රගීත්, ඒක මේ සෑහෙන සමාජයේ දැනෙන ප්‍රශ්නයක්. ඉතින් ගොඩක් අය දන්නේ නැහැ මේක ගැන විස්තර ඇත්තටම. ඉතින් මම හිතන්නේ හොඳ මාතෘකාවක් ප්‍රගීත් තෝරගත්තේ. මම හිතන්නේ ඉල්ලීම් නිසා වෙන්නේ නැති ගොඩක් අයගේ. කන්‍යා පටලය කියන්නේ සියුම් සිවියක්. ඒක මේ යෝනි මාර්ගය පටන් ගන්න තැන ඉඳලා සෙන්ටිමීටරයක් වගේ ඇතුලෙන් තියෙන. ඒක ළඟම තියෙන එකක් යෝනි මාර්ගයේ බිත්ති වලින්ම හැදෙන තුනී පටලයක්. ඉතින් වලල්ලක් වගේ එක එක හැඩ තියෙනවා. වලල්ලක් වගේ තියෙන පුළුවන් මේ රූපයකින් රූපවලින් අපිට පෙන්වන්න පුළුවන්. ඉතින් එක එක හැඩවල තියෙන තුනී පටලයක්. ඒක සියුම් ලේනහරත් යනවා. ඒක නිසා තමයි කැඩුනහම ලේ යන්නේ. ඉතින් එහෙම දෙයක් තමයි. ඒක ඉතින් කොහොමත් ඇතුලේ තියෙන එකක් නෙමෙයි, පිටද ඊටාම ළඟ තියෙන එකක්. සමහරක් අය ඇත්තටම හිතන් ඉන්නවා මේ කන්‍යා පටලය කියන එක නිකන් බිත්තියක් ගැහුවා වගේ මෙහෙම බොහොම බ්ලයින්ඩ් වෝල් එකක් කියලා. ඔව් මෙහෙම ප්‍රගීත්. ඒක වර්ග කීපයක් තියෙනවා. එකක් තියෙනවා කන්‍යා පටලය කලාතුරකින් සමහරක් හම්බ වෙනවා හිල් වෙලාම නැති කට්ටිය. අපි ඒකට ඉම්පර්ෆරේට් හයිමන් කියලා. ඔව් කලාතුරකින් ඉම්පර්ෆරේට් හයිමන් කියලා. ඒකට එයාලගේ මොකද වෙන්නේ? සුද්ධ වීම හැදුනට එළියට එන්නේ නැහැ. ලේ. ඒ එකතු වෙනවනේ. එකතු වෙලා ඊට පස්සේ මෙයාට ලොකු වුණත් මෙයාගේ සුද්ධ වීම හැදෙන්නේ නැහැ කියලා අපේ පරීක්ෂණයකදී මේ අපිට හොයාගන්න පුළුවන්. ඒක නිසා ඒ සාමාන්‍ය අවුරුදු 12-10 කාලෙදි ලොකු ළමයෙක් වෙනවනේ. ඒතකොට ඒ කාලේ සුද්ධ වීම හැදුන්නේ නැති වුණාම ටිකක් කල් ගියා ඇවිල්ලා පෙන්වන්න ඕනේ. ඒතකොට ඒක හේතුවක් තමයි ඒක. ඒතකොට අපි ඔපරේෂන් එක මාර්ගයෙන් ඒ පටලය සිදුරු කරලා මේ හදනවා. ඒකට එහෙම කලාතුරකින් වෙනවා. මේ ඊට අමතරව ප්‍රගීත් තව සමහර තියෙනවා කන්‍යා පටල කැඩෙන්නේ නැහැ. ඒවා ඇදෙනවා රබර් වගේ. ඒක නිසා තව සමහර අයගේ ඊටාම තුනින් බිත්තියට මැල්ල වගේ තියෙන කන්‍යා පටල තියෙනවා. ඉතින් ඒක නිසා විවිධාකාර වශයෙන් තියෙනවා. නමුත් බහුතරයේ කන්‍යා පටලය තියෙනවා පේන්නේ. බොහෝ දෙනෙක් අපෙන් තවත් අහන ගැටලුවක් තමයි මේ සංසර්ගය ඇරුණම. අපි දන්නවා ලිංගික සම්බන්ධයකදී මේ කන්‍යා පටලයේ පිහිටීම අනුව ඒක කැඩෙන්න හැකියාවක් තියෙනවා. හැබැයි මේ සංසර්ගය ඇරුණම වෙනත් හේතු නිසා මේ කන්‍යා පටලයට හානි වෙන්න හැකියාවක් තියෙනවා. ඔව් ප්‍රගීත්, බොහොම හොඳ ප්‍රශ්නයක්. මොකද අපේ දැන් සමාජයේ ලොකු මතයක් නේ. දැන් විවාහ වුණාම දෙවෙනි ගමනේදී ලේ ගියේ නැති වුණාම ගොඩක් අයට ප්‍රශ්න වෙනවා. පෞල් ප්‍රශ්නත් වෙනවා. ඊට පස්සේ කසාදි කැඩෙන තත්ත්වයක් වෙනවා. ඉතින් එහෙම ඇවිල්ලා අපි ගාවටත් තියෙනවා ගොඩක් අය බැඳලා පහවදා තියෙන කපල් මේ බැඳපු කට්ටිය ඉන්නවා. එහෙම එන. ඉතින් අතර මේක මේ වගේ එකදී කියන එක ඉතාම හොඳයි. මොකද මේ කන්‍යා පටලේ කැඩෙන්නේ සංසර්ගය විතරක් නෙමෙයි. මොකද දැන් මම කරේ තුනී සිවියක් එළියම වගේ තියෙන්නේ. අපි දැන් පිටරට කට්ටිය කියනවා මේ හෝස් රයිඩින්. ඒ කියන්නේ අස්සය පිට යන කාන්තාවන්ගේ කැඩෙන්න පුළුවන්. අපි එහෙම වැඩි නැහැ. කඩළු පයින් ක්‍රීඩාවලදී කඩළු පයින් දුර දුවන ජිම්නාස්ටික් කරන ඒ වගේ අර මේ යෝනි මාර්ගයේ ඇදෙන ව්‍යායාම කරන කට්ටිය සහ මේ ක්‍රීඩා කරන කට්ටියගේ මේක කැඩෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ එහෙම ඒ විවාහයේදී ලේ ගියේ නැති වුණොත් මේක මේ පිටකෙන වෙන මිනිස්සෙක් එක්ක එකට සංසර්ගයේ යෙදিলা කැඩෙන එකක් විතරක්ම නෙමෙයි, වෙන එයා කරපු ක්‍රියාකාරකමක් නිසා වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙනවා. ඔව්, ඇත්තටම ඉතාම වැදගත්ම කාරණේ තමයි අපි දැනගන්න ඕනේ මේ වැඩසටහන බලන් ඉන්න අය. ඇත්තටම අපි මේක කලින් වැඩසටහන් වලදී නැවත නැවතත් මතක් කරා. මේ ප්‍රථම සංසර්ගයේදී මේ විදිහට රුධිරය පිටවීම කියන එක අත්‍යවශ්‍ය කාරණයක් නෙවෙයි. සමහරක් වෙලාවට ඒක යෝනි මාර්ගයේ පිහිටීම හින්දා වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහරක් වෙලාවට වෙනත් හේතුන් නිසා වෙනත් ක්‍රියාකාරකම් හින්දා ඒ කන්‍යා පටලයට හානි වෙලා තිබීම හින්දා මේ විදිහට රුධිරය පිට නොවෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි ඇත්තටම මෙතනදී අපිට මතක් කරන් තියෙන වැදගත්ම කාරණය. අපිට මේ කන්‍යා පටලය සම්බන්ධ ගැටලු වෙන ගොඩක් අය අහන ගැටලුවක් තමයි තවත් මේ ලිංගික සම්බන්ධයේදී අනිවාර්යෙන් මේ රුධිරය පිටවීමක් සිද්ධ වෙන්න අවශ්‍යද කියන කාරණය. ඉතින් මේක කොහොමද අපි විද්‍යාත්මකව පැහැදිලි කරන්නේ? හොඳ ප්‍රශ්න ප්‍රගීත්. මොකද අපේ සමහරවිට ලෙඩුත් ওই ප්‍රශ්නේ අහනවා. දැන් මහත්තයා ඇවිල්ලා අහනවා මෙයාගේ ලේ ගියේ නැහැ කියලා කිව්නකොට. එතකොට අපි පරීක්ෂා කරලා බලනවා කන්‍යා පටලය කැඩිලා. එතකොට සමහර අවස්ථා තියෙනවා කන්‍යා පටලය කැඩුනත් ලේ යන්නේ නැහැ. තව සමහර අවස්ථා තියෙනවා මං කියව රබර් එක වගේ ඇදෙන නිසා
ශිෂ්ණය ගියාට ලේයන්න හැමකොද ඇදෙන නිසා ඉතින් ඒක නිසා හැම වෙලාම ලේයන්න අවශ්‍යනය හොඳයි එහෙනම් අද දවසේ වැඩසටහනේදී ඒ වගේම තමයි අපි කලින් කරපු වැඩසටහන වලදීත් මේ කන්‍යාභාවය කතා කරනකොට අපි සඳහන් කරා මේ කන්‍යාභාවය කියන එක මිත් එකක්. එහෙම නැත්නම් පොඩි මිත්‍යා මතයක් කියලා. මේක කැඩෙන එක සහ නොකැඩෙන එක. ඒක හරියටම කියන්න බැරි වෙන අවස්ථා අපිට තියෙනවා. හැබැයි සමහරක් වෙලාවට අපි දන්නවා අවසනාවන්ත විදිහට සමහරක් අයට මේ විවාහයට ප්‍රථම සිද්ධ වෙන්න පුළුවන් ලිංගික සම්බන්ධ සමහරක් වෙලාවට අර ඉස්සෙල්ලා සඳහන් කරා වගේ අවසනාවකට සිද්ධ වෙන ලිංගික අතවරයක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රශ්න වෙලාවෙදී ඇත්තටම සමහරක් අයට මේ කන්‍යා පටලය කියන එක නැවත සකසා ගන්නට අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේ ඒ කන්‍යා පටලය නැවත සකස් කරගන්න කෙනෙකුට අවශ්‍ය නම් ඉතින් ඒ සඳහා තියෙන අවස්ථාව මොන වගේද? ඔබගේ සමහර අවස්ථා තියෙනවා. ඉතින් කාන්තාවන් අසරණ අවස්ථා මොකද දූෂණය වෙන අවස්ථා තියෙනවා. වැඩිහිටියන්ගේ අතවරන අවස්ථා තියෙනවා. ඒකට එයාලා නැවත විවාහ වෙනකොට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් කන්‍යා පටලය හදන්න පුළුවන් අතන. ඉතින් එහෙම අපි පොඩි සුළු ඔපරේෂන් එකක් පොඩි වෙලාවකින් කරනකින් ආයි නැවත ඒ කැඩුණු කෑලි කපලා මහුවාම නැවත යථා තත්ත්වයක පත් වෙන කන්‍යා පටලය. ඒක මොන වගේ ප්‍රොසීඩියර් එකක්ද? මොන වගේ ශල්‍ය කර්මයක්ද කියලා අපිට පොඩ්ඩක් විස්තර කරනවා නම් ඒක කරගන්න කෙනෙකුට. ඒක සාමාන්‍යයෙන් සිහි නැති නොකර හිරිවටලා කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර කොන්දට ඉන්ජෙක්ෂන් එක ගාලා හිරිවටලා කරන්න පුළුවන්. සිහි නැති කරන්න අවශ්‍යම නැහැ. කොච්චර වෙලාවක් වගේ යනවද මේක? විනාඩි 10ක් පැය භාගයක් අතර කාලේ. හොඳයි එහෙනම් අද අපි කතා කරේ කන්‍යා පටලය ගැන. විශේෂයෙන්ම කන්‍යා පටලයේ ස්වභාවය, ඒ වගේම කන්‍යා පටලයේ කැඩෙන්න පුළුවන් අවස්ථා, ඒ වගේම තමයි කොහොමද ඒක නැවත කෙනෙකුට අවශ්‍ය නම් සකසා ගන්න කියන කාරණා අපි කතා කරා. ඉතින් මේ සාකච්ඡාවට විශේෂඥ දැනුම දෙන්න අපිත් එක්ක එකතු වෙච්ච ප්‍රසව හා නාරි වේද විශේෂඥ වෛද්‍ය ජගත් තේරත් මහතාට ඇත්තටම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. තමන්ගේ වටිනා කාලය වැය කළා ඔයගලන්ට යම්කිසි දෙයක් කියලා දෙන්න මෙතනට පැමිණි එක ගැන. ඉතින් ඒ වගේම තමයි අපේ channel එක බලන අයට විශේෂ මතක් කිරීමක් කරන්න ඕනේ. විශේෂයෙන් ප්‍රසව හා නාරි වේදයේ සම්බන්ධ ගැටලු. අපි VOG segment එකක් විදිහට ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතනදී ඇත්තටම ඔයගලන්ට ඒ සම්බන්ධයෙන් තියෙන ගැටලු අපේ තියෙන WhatsApp නම්බර් එකට යොමු කරන්න පුළුවන්. ඒ වගේම තමයි Facebook කරා ඔයගලන්ට යොමු කරන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී අපි මේ වැඩසටහන කරා වගේ අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියටත් මේ සම්බන්ධ මේ විෂය සම්බන්ධයෙන් ඉදිරියට වැඩි විස්තර කතා කරන්න. ඉතින් ඒ වගේම තමයි හැමදාම මතක් කරනවා වගේ අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන bell button එක එබුවොත් ඔයගලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් release කරගම ඒක නැරඹීමේ අවස්ථාව උදා කරගන්න. ඉතින් හැමදාම මතක් කරනවා වගේ අපේ වීඩියෝස් හොඳ නම් ඒවට like කරන්න, ඔයගලන්ගේ අදහස් අපිට යොමු කරන්න, ඒ වගේම තමයි comment කරන්න. මේ වීඩියෝස් ඔයගලන්ගේ යාළුවොත් එක්ක share කරගන්න. මොකද මේ නිවැරදි දැනුම සමාජගත කරන එක සෑහෙන වැදගත්. ඉතින් ඒ සඳහා ඔයගලන්ගේ දායකත්වයක් මේ වෙලාවේ අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔබ සැමට සුබ දවසක්.